මේ පෘථුවියේ තියෙන හැම රටක්ම එක වගේ නැහැ. තාමත් අපේ ලෝකේ තියෙන රටවල් වලින් බොහෝමයක් සංවර්ධනය වෙමින් පවතින රටවල් විදිහටයි සැලකෙන්නේ. යුරෝපයේ බහුතර රටවල් ප්‍රමාණයක් සංවර්ධනය වූ රටවල් මට්ටමකට ළඟා වී තිබුණත් අප්‍රිකාවේ, දකුණු ඇමරිකාවේ, එවැගේම ආසියාවේ රටවල් බොහෝමයක් තවමත් සංවර්ධනය වෙමිනුයි පවතින්නේ. විශේෂයෙන්ම ගත්තොත් IMF සංවිධානයට අනුව ලෝක ජනගහනයෙන් 10%ක් දිනකට ඇමරිකානු ඩොලර් 1.9%කටත් වඩා අඩු ආදායමක් ලබන බවයි වාර්තා වෙන්නේ. ඉතින් විශ්ව ලෝකයෙන් හැමදාමත් අපි ඔබට ලෝකයේ පුරා රටවල් පිළිබඳව විශ්මිත තොරතුරු අරගෙන නිසාවෙන් අද අපි හිතුවා ඔබට ලෝකයේ දුප්පත්ම රටවල් 10 පිළිබඳව විස්තරයක් අරගෙන එන්න. මේ රාජ්‍යවල ඉතාම අඩු පහසුකම් යටතේ ජීවත් වන ජනතාව හා සසඳද්දී ඔබ කෙතරම් ධනවත්ද කියලා ඔබටම දැනේවි. ඔබටම හිතේවි. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා රැඳෙන්න මේ සුවිශේෂී වූ වීඩියෝවේ අවසාන තත්පරය දෙක. අංක 10 මැඩගස්කර් අප්‍රිකානු මහද්වීපයේ විශාලතම දිවයින මෙන්ම ලෝකයේ සිවුවන විශාලතම දිවයින තිබෙන මැඩගස්කර් අප්‍රිකාවේ සිට කිලෝමීටර් 400ක දුරින් පිහිටා තිබෙන ඉතාම සුන්දර රාජ්‍යයක්. හැබැයි මේ රාජ්‍යයේ ආර්ථික පසුබිම හා ජනජීවිතයේ තත්ත්වය නම් එතරම් සතුටුදායක නැහැ. අතිවිශාල ජෛව විවිධත්වයක් ඇති වනාන්තර රාජ්‍යයක් තිබෙන මැඩගස්කරේ ප්‍රධානතම ආදායම් මාර්ගය වන්නේ සංචාරක ව්‍යාපාරයයි. 2.84 ලක්ෂයකට ආසන්න ජනගහනයක් විසෙන මේ රට දියමන්ති විශාල වශයෙන් හමුවන රාජ්‍යයක්. මේ රට ස්වභාවික විපත් බහුලම සිදුවන රාජ්‍යයක් ලෙසත් ප්‍රසිද්ධ වෙලා තිබෙනවා. රටේ බහුතර ජනතාවක් තවමත් කෘෂිකාර්මික ආර්ථිකයක් මතයි යැපෙන්නේ. 1960 වර්ෂයේදී මැඩගස්කර් රාජ්‍යයට ප්‍රංශයේ නිදහස ලැබුණු නමුත් ඉන්පසු බලයට පැමිණි සෑම පාලකයෙකුම වගේ රටේ සම්පත් සූරා කෑ බවයි විදෙස් වෙබ් අඩවි සඳහන් කරන්නේ. මේ නිසා ගෝත්‍ර අතර වාර්ගික අර්බුද රැසක් උද්ගත වූ අතර අපරාධකරුවන් රැසක් රට තුලම තම බලය පතුරවමින් සිටිනවා. මෙවැනි තත්ත්වයක් නිසා මැඩගස්කරයට තවමත් සංවර්ධනය වීමට හෝ ඒ අසලටවත් ළඟා වීමට හැකියාව ලැබෙන්නේ නැහැ. අංක 9 ලයිබීරියාව. ඇමරිකානු මහද්වීපයේ පිහිටි තවත් කෘෂිකාර්මික ආර්ථිකයකට හිමිකම් කියන කුඩා දේශයක් තමයි ලයිබීරියාව කියලා කියන්නේ. 2003 වර්ෂයේ වනතෙක් විශාල ජනසංහාරයක් සිදු කළ සිවිල් යුද්ධයකින් ලයිබීරියාව පීඩාවෙන් දා. ඒ අවසන් වී වසර 17ක් ගෙවී ගියත් අදටත් සංවර්ධනයේ අරුණලු උදා වෙන්නේ නැහැ. රට තුල වෛද්‍ය පහසුකම් සහ රෝහල් පහසුකම් හිඟවීම නිසා බොහෝ වසංගත රට තුල ඉතා ඉක්මනින් ව්‍යාප්ත වෙනවා කියලායි වාර්තා වෙන්නේ. විශේෂයෙන්ම ගත්තොත් 2014 වර්ෂයේදී මේ රාජ්‍ය ඉබෝලා වසංගතෙන් දැඩි ලෙස පීඩාවට ලක් වුණා. මේ තත්ත්වයන් හමුවේ ලයිබීරියාවේ සංවර්ධනය පේනතෙක් මානයකටවත් ළඟා වෙන්නේ නොමැති බවයි වෙබ් අඩවි වාර්තා කරන්නේ. වර්තමානයේ වෙද්දී ලයිබීරියාවේ ඒක පුද්ගල ආදායම ඇමරිකානු ඩොලර් 450ත් 600ත් අතර අගයක් වෙන්නේ. ලක්ෂ 50කට ආසන්න ජනගහනයක් වෙසෙන මේ රාජ්‍ය කොරෝනා වසංගතයනොත් මේ වෙද්දී දැඩිව පීඩා විඳිනවා. අංක 8 මොසැම්බික්. මොසැම්බික් රාජ්‍ය ඇමරිකානු ඩොලර් 587ක ඒක පුද්ගල ආදායමකට හිමිකම් කියන අප්‍රිකාවේ ඉතාම දුප්පත් රටක්. ලෝකයේ පිරිසිදුම ජලය වැඩි වශයෙන් හමුවන ඉතාම සීමිත රටවල් අතරින් ප්‍රධානතම රටක් තමයි මොසැම්බික් රාජ්‍ය. 1992 වර්ෂයේදී ඉතාම දරුණු සිවිල් යුද්ධයකට මුහුණ දුන් මේ රාජ්‍ය ආර්ථිකමය වශයෙන් යන්තම් හිස ඔසවාගෙන එන විටයි ඉස්ලාමීය ත්‍රස්තවාදීන්ගේ ග්‍රහණයට නතු වූයේ. අදටත් ඉස්ලාමීය ත්‍රස්තවාදීන් රට තුල ක්‍රියාත්මක වන අතර ඔවුන් පුද්ගල ඝාතන සහ ආර්ථික මර්මස්ථානවලට නිරන්තරයෙන් පහර දීම සිද්ධ කරනවා. ප්‍රධාන ලෙසම කෘෂිකාර්මික ආර්ථිකයක් ඇති මොසැම්බික් රාජ්‍යයට 2020 වසරේදී ඇමරිකානු ඩොලර් බිලියන 15.8ක ආයෝජනයක් ප්‍රංශයේ සමාගමක් විසින් රැගෙන ආවා. මොසැම්බික් රාජ්‍යයට මේ වසරේ යන්තම් හෝ හිස ඔසවා ගැනීමට එය පිටුවහලක් වනු ඇතැයි විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. අංක 7 නයිජර්. නයිජර් නම් අප්‍රිකානු දේශයේ ලෝකයේ පරිසර දූෂණය අධිකම රටවල් වලින් එකක්. මිලියන 201කට ආසන්න දෙවැන්ත ජනගහනයක් සිටින මේ රාජ්‍ය ශීක්‍රයෙන් වර්ධනය වන ජනගහනයකට හිමිකම් කියන නමුත් වැඩිවන ජනගහනයට අවශ්‍ය පහසුකම් සැලසීමට මෙහි ආර්ථිකයේ ශක්තිමත් නැහැ. ඇමරිකානු ඩොලර් 566ක ඒක පුද්ගල ආදායමක් පවත්වාගෙන යන නයිජර් රාජ්‍ය දිනෙන් දින ආර්ථිකය කඩා වැටෙන දිලිඳු බවට පත්වෙන රාජ්‍යයක් විදියටයි හඳුනාගෙන තිබෙන්නේ. යුරේනියම් සහ රත්රන් වැනි ඉතා වටිනා සම්පත් රැසකට හිමිකම් කියන මේ රට විදේශ බහුජාතික සමාගම්වල කොල්ල කෑමටත් ලක්ව තිබෙන්නේ මේ රාජ්‍ය තුල සම්පත් වලින් වැඩ ගැනීමට ඇති දැනුම සීමිත නිසාවෙන්. කෘෂිකාර්මික ආර්ථිකයකට හිමිකම් කියන නයිජර් රාජ්‍ය වසර ගණනාවක සිට බොකෝ හරාම් ත්‍රස්තවාදීන්ගේ ක්‍රියාකාරකම් ඉතාම දැඩිව වාර්තා වන රටක්. ඔහුගේ කාලය පුරාවටම දහස් ගණනක් සිවිල් ජනතාව ත්‍රස්තවාදීන් විසින් කපා කොටා ඝාතනය කළා. මේ නිසා මේ රට වර්තමානයේ වල විටත් ඉතාම දැඩි අර්බුදයකට ලක් වී හමාරයි. අංක 6 කොංගෝ රාජ්‍ය. 1960 වර්ෂයේදී බෙල්ජියමෙන් නිදහස ලැබීමෙන් පස්සේ කොංගෝ බාරගත් රාජනායකයන් කිසිම කෙනෙකුට මේ රට සංවර්ධනය කිරීමට නොහැකි වුණා. ගෝත්‍රික අර්බුද, වාර්ගික අර්බුද,
මෙසියල්ල මැද ඇදී ගිය කොංගෝ රාජ්‍ය මිලියන 6කට ආසන්න ජනතාවකට සිය ජීවිත අහිමි කළ ඉතාමත් දරුණු සිවිල් යුද්ධයකට වසර ගණනාවක් මැදිව ඉන්නේ. ඇමරිකානු ඩොලර් 501ක එක පුද්ගල ආදායමකට හිමිකම් කියන මේ රටේ සමස්ත ජනගහනය 60%ක් එම නැත්නම් මිලියන 92කට අධික සංඛ්‍යාවක් තවමත් දිනකට ඇමරිකානු ඩොලර් 2කට අඩු ආදායමක් ලබනවා. ලෝකයේ දෙවැනි විශාලතම වනාන්තරය වන කොංගෝ වනාන්තරය ඇතුළු අසීමිත සම්පත් ප්‍රමාණයක් මේ රට සතු වුවත් එවායේ නිසි ප්‍රයෝජනයක් ලබා ගැනීමට මේ රටට නොහැකි වී තිබෙන්නේ මේ රාජ්‍ය ඇති දේශපාලන අස්ථාවර බව සහ වාර්ගික ගැටුම් නිසාමයි. අංක 5 මලාවි රාජ්‍ය. අපි දැන් ඔබට කියන්න යන්නේ ලෝකයේ දිලිඳුම රාජ්‍ය පහ ගැනයි. විදේශ මාධ්‍ය සඳහන් කරන ආකාරයට ලෝකයේ දුප්පත්ම රටවල් අතරින් පස්වෙනි තැන තිබෙන්නේ මලාවි රාජ්‍යයි. ඒක පුද්ගල ආදායම ඇමරිකානු ඩොලර් 409ක් වූ මේ රටේ මිලියන 18කට ආසන්න ජනගහනයක් වැසෙනවා. එවගේම තමයි මේ රාජ්‍ය ආර්ථික වර්ධන වේගය 0.46ක් තරම් ඉතා කුඩා අගයකයි පහුගිය කාලයේ පුරාවටම පැවතුනේ. 1964 වර්ෂයේදී මහා බ්‍රිතාන්‍ය නිදහස ලැබූ මේ රට ඉන්පසු බලයට පැමිණි කිසිදු නායකයෙක්ට ගොඩනැගීමට නොහැකි වූයේ බ්‍රිතාන්‍යයන් විසින් මෙහි සම්පත් කිසිවක් ඉතිරි කර නොගිය නිසා. ජනගහනයෙන් බහුතරය කෘෂිකර්මාන්තවල නියැලී සිටින අතරම බොහෝ පිරිසක් ජීවත් වන්නේ ගම්බද ප්‍රදේශවලයි. මේ රට පිළිබඳව පළවෙනි වාර්තාවල සඳහන් වන්නේ මේ රාජ්‍ය පාලකයන් ජනතාව සූරාකමින් ඉතාම සැපවත් ජීවිත ගත කරන බවත් අහිංසක දිලිඳු ගම්බද ජනතාවට නිසි අධ්‍යාපන හෝ සෞඛ්‍ය පහසුකම් කිසිවක් ලබා දී නොමැති බවයි. අංක 4 මධ්‍යම අප්‍රිකානු ජනරජය. ලෝකයේ මන්දපෝෂණයේ වැඩිම රාජ්‍යයන්ගෙන් එකක් ලෙස හඳුනාගෙන ඇති මධ්‍යම අප්‍රිකානු ජනරජය වසර ගණනාවක සිට වාර්ගික අර්බුදවලට මැදි වී සිටින රටක්. රටේ ජනගහනය මිලියන 4.7ක් පමණක් වූ මේ රාජ්‍යයේ සමස්ත ජනගහනයෙන් 70%ක් අන්ත දුප්පත් මට්ටමකයි ජීවත් වන්නේ. ග්‍රාමීය ජනතාව වැඩි ප්‍රමාණයක් වෙසෙන මේ රට සතුව රත්රන්, යුරේනියම් සහ දියමන්ති පැවතුණත් ඒවායේ නිසි ප්‍රයෝජනය ලබා ගැනීමට මේ රාජ්‍යට නොහැකි වී තිබෙනවා. ඉබෝලා වසංගතය මෙන්ම කොරෝනා වසංගතය තදින් බලපෑම් එල්ල කළ අප්‍රිකානු රටක් විදිහටයි මේක හැඳින්විය හැකි. මධ්‍යම අප්‍රිකානු ජනරජයේ එක පුද්ගල ආදායම සටහන් වන්නේ ඇමරිකානු ඩොලර් 489ක් ලෙසයි. අංක 3 සෝමාලියාව. තරුණයන් අතර දිරැකියාව වැඩිම රටවල් වලින් එකක් වන සෝමාලියාව වසර 30කට වැඩි කාලයක සිට ලෝකයේ දිලිඳුම රාජ්‍ය අතර පවතිනවා. එක පුද්ගල ආදායම ඇමරිකානු ඩොලර් 348ක් වන මෙහි වාර්ගික සංහාර, ලෙඩ රෝග පැතිර යාම ඉතා බහුලව සිද්ධ වෙනවා. විශේෂයෙන් රට තුල ත්‍රස්තවාදීන් සහ අපරාධ කල්ලි රැසක් ක්‍රියාත්මක වන අතර සෝමාලියානු මුහුදු කොල්ලකරුවන් ඒ අතරින් විශේෂයි. මිලියන 5කට අධික ජනගහනයක් වෙසෙන මේ රටේ මේ තත්ත්වය නිසා ආර්ථිකයේ නැවත ගොඩනැගිය නොහැකි මට්ටමකට කඩා වැටී තිබෙනවා. සෝමාලියාව ජාත්‍යන්තරයෙන් විශාල වශයෙන් ණය ලබාගෙන ඇති නමුත් තවමත් ඉතාම කුඩා සංවර්ධන වේගයක් සහිත රටක් විදිහටයි ප්‍රසිද්ධ වී ඇත්තේ. අංක 2 දකුණු සුඩානය. අප්‍රිකාවේ පිහිටි විශාලතම රාජ්‍යයක් වන සුඩානයේ බෙදා වෙන් කිරීමෙන් සෑදුණු දකුණු සුඩානය ලෝකයේ දිලිඳුම රටවල් වලින් එකක්. ඒ වගේම සංචාරය කිරීම පවා ජාත්‍යන්තර වශයෙන් සීමා පැනපු රටක්. මේ රට තුල වාර්ගික අර්බුද ශීඝ්‍රයෙන් උත්සන්න වෙනවා. ඒ වගේම ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් දවසින් දවස ඉහළ යනවා. ආර්ථිකය පූර්ණ ලෙස කඩාවැටුණු රාජ්‍යයක් වන මෙහි ඒක පුද්ගල ආදායම් සඳහන් වන්නේ ඇමරිකානු ඩොලර් 295ක් ලෙසයි. රටේ බහුතරයක් ජනතාව සනීප ආරක්ෂක හෝ සෞඛ්‍ය පහසුකම් නොමැතිව ඉතාම දිලිඳු මට්ටමක ජීවත් වන අතර අධ්‍යාපනයත් ඉතාම පහළ මට්ටමකයි පවතින්නේ. එක්සත් ජාතීන්ගෙන් ආධාර ලබන බහුතර ජනතාවක් වෙසෙන මේ දේශයේ සහන කඳවුරු අසල ආහාර ලබා ගැනීමට පැමිණි ජනතාවගේ දිගු පෝලිම් නිතර දක්නට ලැබෙනවා. අතීතයේදී ඉතාම දියුණු සංචාරකයන් බොහොමයක් පැමිණි රටක් විදිහට සැලකෙන සුඩානය අද වෙද්දී ඉතාම අසරණ තත්ත්වයකටයි පත් වෙලා තිබෙන්නේ. බෙදා වෙන්වීමට ප්‍රථම එකම මට්ටමේ තිබුණත් අද වෙද්දී දකුණු සුඩානයට සාපේක්ෂව උතුරු සුඩානය තරමක් දියුණු මට්ටමකයි පවතින්නේ. අංක 1 බුරුන්ඩි. බුරුන්ඩි අප්‍රිකාවේ මෙන්ම ලෝකයේ දිලිඳුම රාජ්‍යයයි. කුසට ආහාරක් නොමැති, බීමට ජලය නොමැති අන්ත අසරණ ජනතාව විශාල ප්‍රමාණයක් මේ රට තුල ජීවත් වෙනවා. ඒක පුද්ගල ආදායම ඇමරිකානු ඩොලර් 254ක් ලෙසට සටහන් වන මේ රාජ්‍යයේ ගෝත්‍රික ගැටුම් වලින් ඉතාමත් දරුණු ඛේදවාචකයකට මුහුණ දුන් රටක්. ඒ වගේම තමයි බහුතර ජනතාවක් දවසකට ඇමරිකානු ඩොලර් 1.25කට වඩා අඩු ආදායමක් ලබනවා කියලත් සඳහන්. රටේ ජනගහනයෙන් විදුලිය තියෙන්නේ 5%ක අගයකට විතරයි. බොහෝ ගම්බද ප්‍රදේශවල අධ්‍යාපන හෝ සෞඛ්‍ය පහසුකම් ඇත්තෙත් නැහැ. රටේ ඒජ් රෝගීන් බහුලව හමුවන අතර ඉබෝලා වසංගතය මෙන්ම කොරෝනා වසංගතයත් මේ වෙද්දී විශාල බලපෑමක් බුරුන්ඩි රාජ්‍යට එල්ල කළ හමාරයි. බුරුන්ඩි සැබවින්ම මිහිපිට අපායක් ලෙස හඳුන්වන්නේ අන්න ඒ හේතුව නිසාමයි. ඉතින් විශ්මය දනමන විශ්වය පුරා සැරිසරන්න තවමත් මිලියන 1කට අධික සබ්ස්ක්‍රයිබර්ස්ලත් එක්ක ඔබත් එකතු වෙන්න නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. තවත් කෙනෙකුට මේ වීඩියෝ එක පේන්න share කරලා ඔවුන් නොදන්න දේවල් ඔබ නොදන්න දේවල් සියල්ල බෙදා හදා ගන්න අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේම සුවිශේෂී වටින කියන වීඩියෝකින් ළඟදිම දවසක ඔබව හමු වෙනවා.
එතෙක් රැඳිලා ඉන්න දිගටම ඔබේ ආදරණීය විශ්ව ලෝකයක් එක්ක අදට අපි ගිහින් එන්න ඔබට සුබ දවසක් ජය වේවා